අයියෝ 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 වගේ මිනිහා. දැන් ඕක කරලා හරියන්නේ නැහැ. යමන් යන්න මේ පොලිසිය. වීරි වේළුවනේ මං. දැන් යමන්. කොහේ යන්න එපා. පොලිසිය එක්ක කරන්නේ. හරි මහසි මේ වී වේලෙන් නම් එපා වෙනවා. නෑ. දැන්. යරි. ඉතින් මේ නෑ කියා දුන්නේ නෑනේ සල්ලි ඕක හැමදාම ගෙදර නෑ නේ උපාසක මහත්තයා. ඔබ මේ කඩමණ්ඩි ඉල්ලක්වත් හමු වෙන්නේ. කඩමණ්ඩි ඩුව කතා කරන උපාසක මගේ තාත්තට හරි නෑ පොලිසියට සල්ලි දෙනවා කියලා මිනිස්සු. උඹලා ගෙදරට ගියේ නෑනේ. උඹලා ගෙදරට ගියෙත් නෑ. එහෙ ඕනේ නැහැ යන්න. ඉහි රුපියල් 5000ක් තව ගියක් තියෙනවා. අරන් නැහැ ඒක. පොලියවත් දීලා නෑ. දැන් යමන් මේ කට්ටිය පොඩ්ඩක් බලන්න. මම හිතන් ඉන්නේ බොල. හතර පොයටම සිල් ගන්න. ඒකත් ඉවර. මොකක්ද ඔය කිව්වේ? නෑ මං කල්පනා කරේ දැනට එක පොයට සෙරෙප්පු කූට්ටන් දෙකයිනේ ගේන්නේ පන්සලෙන්. මේ පාරට 1 2 3 4 එක මාසෙට සෙරෙප්පු කූට්ටන් හතරක් ගන්න පුළුවන්. අනේ මේ ඔයාගේ බන පොලිස් සල්ලි එකතු කරනවා නිකන් දුක් විඳිනවා හරියට පිටියක් මාළුවක් එක කෑම වේලක් කනවද බලන්නකෝ අනේ. නාට ධර්මානුකූලව ජීවත් වෙන්න. ධර්මානුකූලව ජීවත් වෙන්න කියන්නේ ඊළඟ ඔය මිරිස් මාළු බඩුවට හම්බුනාම දඩමස් හම්බුනාම කෙල්ල අරින්නේ. ඉතින් මැරිච්ච ඇරුන්නේ බොල. ආ මැරිච්ච එකා කෑවට පව් නැද්ද? අපි නෙවෙයි මරන්නේ. මාර බන තමයි අනේ ඔයාගේ බන. ඔයා ඉතින් හැමදාම ඔයා බන මට බන කියන එක නේ ඔයාගේ වැඩේ. ඔයා ඉතින් කියන්නේ මට බන කියන එක. දැක නෑ මෝඩයා. ඕකේ මරු හිටින්න ඕනේ ගහපිය ගහපිය. ඔයා කිය කිය ඉන්නේ මට බෑ. ඔක ධර්මයේ කිව්වලු ඔයා පින් කරන්න මම පව් කරනවා ඔයා ගහන්න. ඔයාට දෙන්න දෙන එක දෙන්න හරියට හරි. ඉවරයි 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 ඉවරයි. සෝමක උඩ පල්ලෙහා දැන් දැන් හරි වැඩේ දුන්නනේ නියමිතමයි. උපාසක වන්දන අනේ කරවැල් පැටියෙක්ද කොහෙද? දැක්කේ එහෙමනේ. වැටුණා වැටුණා. අයියෝ වැටුණා මම ආ පොඩ්ඩක් ඉන්න හරමිට දෙන්න දෙන්න. ඕනේ. යකෝ. උපත ලබා මේ ලෝකේ සැපතැන තේරේ සෝකේ උපත ලබා මේ ලෝකේ සැපතැන තේරේ සෝකේ.